මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න එකේ කරුවක්. නවතින මම මැරුවත් මගේ හීන වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි, කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි, ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිවා ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය, මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, අනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළපේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතු හැමදේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද, මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද, උඹ ගැහුව ගල් වලින් මාලිග මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ, ඒවා කෙරුවට තියලා ගහන්න මාව හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම, කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්, ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ කසි වසි බලන් හෙන ගැහුවත්, ඕනි වුණොත් කියපන් ගලවා දෙන්න පපුවක්. මට තහනම උඹ දන්නවද මේක සිනමාවක්, මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක්. කවුරු කිව්වත් මට ගැහුවත් මේක තමා මගේ රටාව. ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සභාව. ඔව් හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර කවත් මනින්න බෑ මිම්මෙන්. සල්ලි හරහට ප්‍රශ්න වෙලා හට විසඳලා පැය භාගෙන් කට තිබ පළියට කියවන උන් ගැහුවොත් උපත අපායෙන්. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළපේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතු හැමදේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. Yeah. Double R. ඒක මුන්ට පිස්සු නැත්තම් මට සයිකෝ. Hey. Yeah. Hey. Double R D. Yeah. Hey. කරපු හැමදේම අසාර්ථකයි ඒක මගේ දෛවේ. පණ පිටින් පණ දුන්නා තුන්ගේ කුලේ නයිවේ. වටලා අඩියට කර්මෙ ගිය හයිවේ. මම මොන තරම් කෑ ගැහුවත් අම්මගේ නෑ වෛරේ. බැඳීම් ඔව් පපුවට ඇන දුර ඉද්දිත් නොදන්නවා වුණා තමා මතක් වුණා කද්දිත්. වේලුණු තුවාල පැරුණා ඒකිත් යද්දිත් අප්‍රකාශී හැඟුම් ගොඩක් හිතේ ගිනි ගද්දිත්. මිනිස්සුත් මලවුන් වගේමයි කිසිවක් නෑ මතක. බලන්නේ අනුන්ගේ පණින් එළි යන අත්තක. කාටවත් තිබ්බේ නෑ හිතේ තිබ්බොත් මිසක් දත්තක. බෙදලා තියලා වල අම්මා කෑවා දන් කුඩ බත්තක. මම බාධාවක් කියලා දැනු තැන අයින් වුණා. ආදරේ නැති උන්ම හිතේ ඇවිත් සයින් වුණා. කෙලවෙද්දි මට මිනිස්සුන්ට ඉබේ වයින් වුණා. මට මෙහෙම රයිම් වුණා පැත්තකට අයින් වුණා. හැරෙන්න බෑ ජීවිතේ, තවත් නම් බෑ මේ වගේ. රවට්ටන්න බෑ ආයේ ආයේ, අම්මා විතරයි දුන්නේ ආදරේ. දන්න ගැව්වා කර්මෙ ඉදිරියේ මව පලා උල්ලා ධර්මේ. පිටින් හොඳයි නැති තැන වෙනස් කළා වර්ණේ. කරපු කියපු දේවල් මතක් වුණා ළඟ මරණේ. අඩිය අඩිය ගානේ කම් කටොල්ලු කඳු තරණේ. බිඳුණා හීනත් ඔව් සද්දෙත් නැති වුණා. ඒත් කම්පනේ අමාරු වුණා දරා ගන්න. ඒ මිනිස්සු හැදුවේ මාව මරා ගන්න. අම්මේ පුළුවන් නම් ආයෙමත් මාව බදා ගන්න. සමහර අත්දැකීම් ජීවිතේදි වැදුනා රිදෙන්නම. ආස කළේ හැමදාම හැමදේම මිදෙන්නම. මග හැරුණොතින් අප. අපරාධ කියා දැනෙදිම යන්න ගියා මිනිස්සුම. මං බලන් ඉදිද්දි මං බලන් උන්න යාළුවෙක්ගේ නිසල උමල කඳක්. යථාර්ථය තේරුම් ගත්තා කර්මයට නෑ පණ හතක්. අවබෝධයෙන් ලෝකෙ දැක්ක තරුණ කාලෙම හරි අඩක්. මං තනි කෙලි මනුස්සයෙකුට යොනි මඩක්. හැරෙන්න බෑ ජීවිතේ, තවත් නම් බෑ මේ වගේ. රවට්ටන්න බෑ ආයේ ආයේ, අම්මා විතරයි දුන්නේ ආදරේ. හැරෙන්න බෑ ජීවිතේ, තවත් නම් බෑ මේ වගේ. රවට්ටන්න බෑ ආයේ ආයේ, අම්මා විතරයි දුන්නේ.